අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලොන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපි වෙනස්ම විදියකට මෑකරල් හදමු. මේ විදිය මෑකරල් එකක් නම් ඔයගොල්ලෝ කවදාවත්ම කාලා නැතු ඇති. මේක හරියම රසයි, ඒ වගේම ගුණයි. ලොකු පොඩි හැමෝටම වෙනස් රසකට ආසාවෙන් කන්න පුළුවන්. හැමදාම එකම විදියට මෑකරල් හදන්නේ නැතුව මේ විදියටත් හදලා බලන්නකෝ රස කොහොමද කියලා. මම මේ මෑකරල් එක හදනකොට රස ගුණ දෙකම වැඩි වෙන්න උඳුවට පාවිච්චි කරා. ඔයගොල්ලන්ට උඳුවට නැත්තම් උඳුවට නැතුව වුණත් මේක හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ වගේ රසම රස මෑකරල් එකක් හදාගන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මෑකරල් ටික හොඳට හොදලා මේ වගේ මිටියක් වගේ හදාගෙන මුලින්ම මේ කෙළවර කොටස කපලා අයින් කරන්න. ඊට පස්සේ මේ කපන විදියට සිහින්ම මෑකරල් ටික කපා ගන්න. මේ මෑකරල් ටික අපේ ගෙවත්තෙන්ම කඩාගත්තු ඒවා. ගොඩක් ලපටි. ඔයගොල්ලන්ට මෝරපු මෑකරල් හම්බුනොත් දෙපැත්තේ දාලා අතින් කැඩුවම එන නූල වගේ කෙන්ද අයින් කරන්න. මේ වගේ ඔක්කොම මෑකරල් ටික පොඩියට කපා ගන්න. දැන් කපපු මෑකරල් ටික බෝල් එකකට දාලා පැත්තකින් තියාගන්න. දැන් ග්‍රයින්ඩර් කප් එකකට කඩලා පරිප්පු මේස හැඳි එකක්, උඳුවට මේස හැඳි එකක්, වියලි මිරිස් කරල් 3ක්, පොල් කෝප්පයක් විතර එකතු කරගන්න. ඊට පස්සේ මේක හොඳට ග්‍රයින්ඩ් කරගන්න. මේක මිරිස් ගලක උනත් ඔයගොල්ලන්ට අඹර ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි අඹරගත්තු පොල් මිශ්‍රණය. මේ බලන්න. දැන් භාජනයක් ලිපේ තියලා හොඳට හොදලා පෑ භාගයක් විතර වතුර පෙඟෙන්න තිබ්බ කඩලා පරිප්පු මේස හැඳි 3ක් විතර ඒකට එකතු කරගන්න. දැන් මේ කඩලා පරිප්පු ටික තැම්බෙන ප්‍රමාණයට වතුර එකතු කරගන්න. දැන් භාජනයේ පියනකින් වහලා කඩලා පරිප්පු ටික තැම්බෙන්න අරින්න. ඔයගොල්ලන්ට ඕනේ නම් මේ කඩලා පරිප්පු ටික ප්‍රෙෂර් කුකර් එකක උනත් තඹ ගන්න පුළුවන්. මේ බලන්න. දැන් මේ කඩලා පරිප්පු ටික තැම්බිලායි තියෙන්නේ. දැන් ඒකට අපි කලින් පොඩියට කපාගත්තු මෑකරල් ටික එකතු කරගන්න. දැන් හොඳට කලවම් කරන්න. දැන් ලුණු තේ හැඳි 3 කාලක් විතර එකතු කරගෙන හොඳට කලවම් කරගන්න. දැන් ආයෙත් භාජනයේ පියනකින් වහගෙන මෑකරල් ටික තැම්බෙනකන් විනාඩි 2-3ක් ලිපේ තියාගන්න. විනාඩි 2-3කට පස්සේ පියන ඇරලා බලන්න. දැන් නම් මෑකරල් ටික තැම්බිලා තියෙන්නේ. මේ ගානට තැම්බුණාට පස්සේ ලිප ඕෆ් කරගන්න. දැන් සෝස් පෑන් එකක් ලිපේ තියලා තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්න. දැන් තෙල් ටික රත් වුණාම අබ තේ හැඳි භාගයක් විතර එකතු කරන්න. අබ ටික පුපුරනකොට මේ විදියට පොඩියට කපාගත්තු ලොකු ලුණු ගෙඩියක් එකතු කරගන්න.
දැන් අවු මිරිස් කරල් දෙකක් පොඩියට කපාගෙන එකතු කරගන්න. මම ඉදුණු මිරිස් කරලකුත් එකතු කරගත්තා. දැන් වියලි මිරිස් කරල් 3ක් පොඩියට කපලා ඒකත් එකතු කරගන්න. දැන් කරපිංච කොළ ටිකක්, ලුණු තේ හැඳි කාලක්, කහ තේ හැඳි කාලක් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. දැන් උඳු තේ හැඳක්, කඩල පරිප්පු තේ හැඳක් එකතු කරගෙන ඔක්කොම හොඳට තෙම්පරාදු කරගන්න. විනාඩි 3ක් විතර හොඳට හැඳි ගාමින් තෙම්පරාදු කරන්න. දැන් අපි කලින් ගයින් කරගත්තු පොල් මිශ්‍රණය එකතු කරගන්න. දැන් මේ ඔක්කොම කලවම් කරගන්න. මේ විදිහට හොඳට හැඳිගගා විනාඩි 2ක් විතර තෙම්පරාදු කරගන්න. දැන් අපි කලින් තඹගත්තු කඩල පරිප්පු මෑකරල් ටිකත් එකතු කරගන්න. දැන් හොඳට කලවම් කරගන්න. දැන් මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරගෙන හොඳට කලවම් කරලා විනාඩියකින් විතර ලිප ඕෆ් කරගන්න. දැන් අපි මේ මෑකරල් එක හදලා ඉවරයි. දැන් මේ මෑකරල් එක දීසියකට දාගන්න. වෙනස්ම විදියට වෙනස්ම රසකට රසම රසට මේ විදියට මෑකරල් එකක් ඔයගොල්ලෝ try කරලා බලන්නකෝ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයගොල්ලෝ තාම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට පස්සේ එන bell icon එකත් all කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට notification එකකින් බලන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මගේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.